දැන් මේ අලුත් එමියුලේටර් එකක් ගත්තේ ඈ. අද ඊසි ඊසි ඊසි. ඒ අර ක්‍රිමිනල් අර කිට් එකත් අරගෙන හින්දා පොඩ්ඩක් දුන්නේ මේ උඹත් නිකන් මේ ඔන්න ඕකනේ වැඩේ. Hello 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 hello. ආයෙ දැන් හිට 1v6 එකක් ඕනද? මං කතාව ගත්තනේ. අර අර එක අපේ අප්පෝ මේ එක ස්පින් එකෙන් ආවන් ක්‍රිමිනල්. හී ආවන්. ගාවද? ඔව් යකෝ. අම්මප කියපන්. ඈ? මේ ඇහෙනව නේද මං හොඳට? ඔව් මං ඔයා ඩයිනමිට් එක දාන්නකෝ බිල්ල මට. මූ මගේ ඩයිනමිට් එක කඩලා මං මේ බිල්ල අහපන්කෝ මූ නෙමේ කැඩුවේ මුගේ එකෙන් කෙල්ලෙක් එනවා රෑට රෑට ඈ. ආ මගේ ඇකවුන්ට් එක කොහෙද යකෝ කෙල්ලෝ ප්ලේ කරන්නේ? ආම්මට හුඩු. ඔව්. බැරි වෙලටමයි කරන්නේ මූ ඉඳගෙන බං. ආ? ඒ බිල්ල අපි උඹ නැතුව පාළුවෙන් බං හිටියේ. ඩයිනමිට් එකක් කල්ලා බලපන්කෝ මුගේ ලයින් එක දැන්. මුත් අපි ගණන් ගන්න නෑනේ බං මං. ඔව් බං. හිටපන් හිටපන් මේක ස්පින් කරනවා. උඹ මොකද්ද ඇයි උඹ ඩයින් මේ කෑල්ල ඒ කට්ටිය ඇත්ත බිල්ලගේ ස්වරූපෙට නගන්නේ. දැක්කනේ. මොකද්ද බං කිසි කිසි? මූ ඩයිනමිට් එක කළානේ අපේ මල්ලිගේ. ඒ මේක මේ ටෝකන් වලින් එක්ස්චේන්ජ් කරන්න බෑ නේ බං. පුළුවන් පුළුවන් කරපන්. ඔහෙට බං මේක මේ ටෝකන් වලින් දෙන්නේ නෑ මේ පිස්සුද බං. මේ සුවර් ජෙම් 14000ක් ගියා හැබැයි බිල්ලා. මේක තියෙන්නේ බං මේ එක ඒවා ටච් කරන්න ඕන බං. මොන එකේ ඒවාද? මේ ඉතුරු මට අර කිට් එක දෙනවකෝ. මේක මේ මේක මෙන්න මෙහෙම එක ඒවා ටච් කරන්න ඕන. හරිද? එක ඒවා මෙහෙම එක ඒවා හතර ටච් කරලා මෙන්න මේ විදිහට මේ තියෙන එකත් ටච් කරන්න ඕන. එතකොට උන් එතකොට රැවටෙනවා මේ අර තියෙන එක දෙන්න ඉල්ලන්න කියලා එහෙම රැවටිලා එහෙම 250 දුන්න ගමන් උන් රැවටිලා මෙහෙම දෙනවා. ඉතුරු කෑලි ටිකක් දෙන්න ඉස්සෙල්ලා. ඊයේ ඉල්ලගත්ත කිට් එක දීපන් බං. ලාහි දුන්නාම තමයි හරියන්නේ. ඔය දාලා තියෙන ඔය දාලා තියෙන ඒක තමයි. මේ දඟයා මේ උඹ කෑ ගහන්න එපා බං. උඹ කටට බං එන්නේ නැත්තේ. ඔය දාලා තියෙන ඒක දීපන් දීපන් ඉතුරු. නෑ නෑ සිරාවට නෑ බං. අනේ අනේ. ඒකල දැන් ඔයාලා ටච් කරන්න ඕනේ මේක. කිට් එක කරපන් කිට් එක කරපන්. අර බොටු කිට් එක දාපන්. උඹ බොටු කෙල්ලටනේ එන්නේ බං. අම්මට ආ ඕනේ බං ඔක නෑනේ බං. ඒ උඹ අනේ මන්ද ඉතින් ඈ. වැරදුනා වැරදුනා වැරදුනා. ඔයාලා කිට් එක දාගන්න ඕනේ කිට් එක දාගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ 25 ස්පින් එක දෙන්න දැන් දැන් හරි දැන් හරි. ඒකල ඒ එන ස්පින් එක අයින් කරලා දාන්න. ඒකල මෙන්න මේක ඔබලා දාන්න. දැන් හරි. දැන් නම් ලෙවල් හරි. හරි, දැන් මේකෙන් දෙකක් තමයි දෙන්න කියලා තියෙන. එකයි ඔන්න එක. දැන් හරිනේ. ඈ? එක. අයියෝ. නඩුවා නඩුවා අම්මා නඩුවා මෙහෙම. ආ දෙකට දුන්නෙත් නෑ නේ බං. දැන් හරි, දැන් හරි, දැන් හරි. ආන් දඟයා උඹ ආපහු කෑ ගැහුවනේ බං. මේ මං යනවා. උඹ කොල්ල. යන්නද? උඹ කරකවල ඉන්නවා හිටියද? හරි හරි පොඩ්ඩක් ඉන්න බං. හරි දඟයා පොන්නෙක් නම් මේක එනවලු. අඩෝ. හරි හරි ආයෙ නෑ, ආයෙ නෑ. හරි හරි. ඒක දාපන් ඉතුරු. මේ මේකේ මේ කිට් එක ඩවුන්ලෝඩ් වෙන්නේ නෑ නේ බං. හරි හරි හරි. ආ මෙන්න මේ කිට් එක දාගෙන දැන් හරි ඈ. දැන් හරි දැන් හරි දැන් හරි. දැන් අර ගැරීනා එකේ වුණත් අර මේ තියෙනවනේ මචං. දැන් ඔයාලට දෙන්න තියෙන්නේ පොඩි ස්පින් ප්‍රමාණය. හරි. ඔන්න එකයි. ඔන්න බලන්න ඩයමන්ඩ් 3000න් ගන්න ට්‍රික් එක. හරි. ඩයමන්ඩ් 3000න් ගන්න ට්‍රික් එක මේක ස්ක්‍රීන් රෙකෝඩ් බැරි නම් මේ ඕන රෙද්දක් දාගන්න දැන් හරි. පහේ ආයි ස්පින් එකක් දුන්නා. ඒකල ඔයාලා දෙන්න ඕනේ 250 ස්පින් දෙකක්. හරි. ඔන්න එකයි. දැන් හරි දැන් හරි. දැන් අනිවාර්යයෙන් මොකක් හරි එන්න ඕන ආයේ. දැන් ආයේ ඉතින්. උඹ මැද ඔබන්න යන්න එපා. පේනවනේ පේනවනේ. ආ අර තියෙන එක නෑ ආයේ බං. ට්‍රික් එක අර පොඩ්ඩක් එහෙම වුණා. බලෙන් 10ක් දෙන්න එනවා බං. අම්මට සිරි. හේ. හරි උඹට 2500ක් තියෙන ඩයමන්ඩ්? උකන ලෝතියා ඒක බං. දැන් දඟයාව කික් කරලා කැරකුවා නම් බන්ඩල් එක අතේ අම්මට සිරි. හිඳපන් හිඳපන් හිඳපන්. ඔව් ඔව් මේක අර මුස් පේන්ටුවනේ ඕක හින්දාත් දන්නේ නෑ බං. හරි හරි හරි. ඒ හරි හරි දඟයාව අයින් කරලා කරකමු ඈ. ඔය ඔය ඕක ඇත්තටම ඕක මේ. සෙනුවා ගිය විදිහට ඔය දඟයව අයින් කරලා කරකම ඔය ඕකා වෙන කඩප්පුලි ඩයල් එකනේ ඕක අර ඉන්න තැනකවත් හරියන්නේ නෑනේ බං. අනු දැන් ඉතින් තරහා වෙලා හිටියා. ඔන්න දෙක. දෙක නෙමෙයි තුන්වෙනි එකෙන් ඉන්නේ නේ. තුන තුන තුන. Sorry sorry sorry. මං පස්සේ වෙලා කන්න. ඔන්න ඔන්න මේ මේක බ්‍රෝකන් කැරිම ෆෝන් එක නම් මේකෙන් එනවලු ඈ. බ්‍රෝකන් කැරිම ෆෝන් එක නම් මේකෙන් එනවා. ආවද? අර සිරා අඩෝ බ්‍රෝකන් කැරිම ෆෝන් එක නම් එනවලු. එතකොට ටක් ගාලා ආවා. කරනවා දාලා ඈ. අපේ අප්පෝ. මේ හුත්ත මේ කැරිවට ඕවා දාන්න එහෙම බා වයිටි. ආයෙ දාන්න දෙයක් නෑ මේ 2000 බලන් ඉන්නේ. 2073 නේ? අර ඔව් බං. අඩෝ ලයිව් වීව් ගන්නට උඹ ගත්තේ නේ මේක අම්මට හුඩු. අඩෝ ලයිව් එක ලයික් කරන්න බං ගත්තේ..